මෙමනි කොහොමටත් රනිල්ල රාජපක්ෂලා ඒ කාලිඳම්ම මේ රනිල් රාජපක්ෂිද රක්නේ රනිල්ලා රාජපක්ෂලා සජිත්ලා ඔය ඔක්කොම එක වල්ලෙනේ එක වල්ලෙ බඩු ටික ඉතින් එක ප්‍රතිපත්තිය එක විදිහටම සොරකම එක විදිහම ජාතික දීපල විකිණීම ආයෝග වෙනසක් නැහැනේ දැන් ඔය සජිත් ප්‍රේමදාස නැවත උපම් මිනිහා අලුත් මිනිහා වගේ කතා කරාට පරණ බඩුවක් නේ ඔය රනිල්ගේ ගෝලයක් නේ ඔය ඈ දැන් කොච්චර කල් එයත් පාර්ලිමේන්තුවේද එයත් ඔය වංචා දූෂණ කල්ලිය හිටපු නැති අයද එයත් එහෙමනේ දැන් සජිත් ප්‍රේමදාස සංස්කෘතික විෂය භාරව අමාත්‍යවරයා හැටියට ඉන්නකොට සංස්කෘතික අරමුදලේ සල්ලි අනුමැතියකින් තොරව නාස්තිකාරවල් වියදම් වලට යෙදෙව්වා කියලා විගණකාධිපති වාර්තා කරලා තියෙනවනේ පොඩි ගාණක් නෙවෙයිනේ රුපියල් කෝටි වලින් ගත්තොත් කෝටි 1100ක්නේ සංස්කෘතික අරමුදලේ මුදල් ඉතින් ඒවට තාම නීත්‍යානුකූල ක්‍රියාමාර්ග ගත්තේ නැහැනේ එතකොට යා නිවාස ඇමතිවරයා කාලේ විගණන වාර්තාවක් තියෙනවනේ නාස්තිකර මුදල් ප්‍රමාණය රුපියල් කෝටි 556ක් කියලා ඒ වගේ තියෙනවනේ ඉතින් සජිත්ගේ නංගි කොර 5000 කොලත් එක්ක මිලියන දෙක බඩු හම්බෙලත් මහින්දලා බේරුවා කියලා මහින්ද ප්‍රසිද්ධ වේදිකාවේ කිව්වනේ ඉතින් මේ සජිත් නැවත උපන් එකා වගේ කතා කරාට ඔය දූෂිත කණ්ඩායමේ කෙනෙක් සජිත් වටේ ඉන්නේම දූෂිත කට්ටිය මහ බැංකු වංචාවේ මහමුලකරුවා රනිල් මේ පැත්තේ ඉන්නකොට ඒ මහ බැංකු වංචාවට සම්බන්ධ වෙච්ච කට්ටිය එතන ඉන්නවනේ අනිත් එක ඉතින් යහපාලන ආණ්ඩු කාලේ රනිල් එක්ක සජිතුත් හිටියානේ ඒ කාලේ මහ බැංකු වංචාවට එයාලත් වක් කියන්න ඕනි 2001 2004 දක්වා මේ ආණ්ඩු කාලේ රනිල් එක්ක සජිත් හිටියානේ ඉතින් ඒ කාලේ තෝනතරම් වංචා දූෂණ උන් නැද්ද එඳ මේ සජිත් නැවත උපම් මිනිහෙක් නෙවෙයි ඒ දූෂිත පිළේම කෙනෙක් කියන එක මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕන කම තියෙනවා අනිත් එක අපිට වැඩිය ලස්සනට කියනවනේ පොන්සේකා පොන්සේකා පාර්ලිමේන්තුවේ 6-4 පාරවල් වලින් එල්ල කරලා කියනවනම් සභාපතිතුමා නායකයාට කියනවා සභාපතිතුමා කියනවා මේ සජිත් වගේ කෙනෙක් ජනාධිපති ධූරයට සුදුසු නෑ දෙවෙනි ගෝඨාභයට අන්ත වෙයි වගේ වදහසක් කියනවා ඒකලා කියනවා මේ බස් බෙදන්නේ මොනවාද මේ ප්‍රෝවල් වලට බඩු බෙදන්නේ කළු සල්ලි වලින් කියනවා කැසිනෝ සල්ලි වලින් කියනවා කුඩු සල්ලි වලින් කියනවා දූෂිත සල්ලි වලින් කියනවා එතකොට මං කියන එක විශ්වාස කරන්න නැතුණාට ඒ පාක්ෂිකෝ ඒක විශ්වාස කරන්න ඕනේ නැද්ද එතකොට රනිල් පහුගේ දවස්වල නුවර රැස්වීමේදී කිව්වනේ සජිත් මං පක්ෂෙන් නිරපලා ඉන්නේ ඕනනම් මට ආපහු ගන්න පුළුවන් හැබැයි ගන්න ඉස්සෙල්ලා එයා බස් බෙදන්න සල්ලි කොහෙන්ද හොයාගත්තේ කියලා කියන්නේ කියලා ඒ කියන්නේ දූෂිත සල්ලි කියන එකනේ ඉතින් රටේ ජනතාවට අපිට කියන්න තියෙන මේකයි එයාලා කියන කතාවේ මේ ටික ගන්න මොකක්ද දැන් සජිත් ප්‍රේමදාසත් කුඩු සල්ලි කැසිනෝ සල්ලි කළු සල්ලි දූෂිත සල්ලි වලින් මෙහෙම අරගෙන වැඩ කරනවා නම් ඡන්ද හොයා ගන්න ජනප්‍රිය වෙන්න මෙයා බලයට වැරදිලා හරි ආවොත් එයාට කුඩුකාරයන්ට සලකන්න වෙනවා අවුරුදු 76 පාලනේ දීර්ඝ වෙනවා ආපහු මේ රට කුඩුකාරයන්ට යනවා ආපහු බදු වංචනිකයන් අතට යනවා ආපහු මෙලට කළු සල්ලිකාරයෝ අතට යනවා ඒක නවත්තන්නේ දෝනි එහෙනම් නවත්තන්න සජිත් ගමන නවත්තන්න ඕනි සජිත්ට දෙන එක නවත්තන්න ඕනි ඉතින් අපි රටේ ජනතාවට කියන්නේ සජිත් වටා පාක්ෂිකෙක් ඉන්නවනම් දරුවෝ ඉන්න අම්මලා තාත්තලා හැටියට තරුණ තරුණිය හැටියට මේවා සම්බන්ධයෙන් තීන්දුවක් ගන්න කියලා ඉතින් අපි දකිනවා දැන් ගත්තම මෙහෙමනේ පෝට්ටුව ඇතුළු ඔය සජිත්ලා රනිල්ලා ඔක්කොම පූට්ටුවක් තිබුණා ඒක මාට්ටු නොවි තිබුණේ ඒක මාට්ටු උනේ රනිල් පොහට්ටුවත් එක්ක පූට්ටු වුණාට පස්සේ දැන් මේ පූට්ටු වෙලා යනකොට පොඩි ගෝරියක් එනවනේ බලිය බෙදාගන්න එකට ඉන්නකොට එක ගෙදර කනකොටත් ප්‍රශ්න එනවනේ දැන් පොහට්ටුවෙන් ලොකුම කෑල්ලක් තියෙනවනේ රනිල් අතේ ලොකුම කෑල්ල ගලවලා තියෙන්නේ ඔය රාජපක්ෂලාට සීනියක් තියෙනවනේ ඔටුනු පලම් දන්න නාමල් කුමාරයාට හින්ද එයා තාම ගියේ නෑ මට හිතෙනවා සමහරට දන ගහගෙන බැරි වුණොත් යයි කියලා පොහට්ටුවෙනු කෙනෙක් දානවා කියලා තියෙනවා කොටසක් අතෙන්ට ගිහින් තියෙනවා දැන් ඉතින් තියෙන්නේ මෙහෙම ගෝරි ගොඩයි රනිල් ළඟ රනිල් එක්ක ගෝරි ගොඩක් අපිට පේනවා දැන් තියෙන්නේ ජනාධිපතිවරණ සටන මෙහෙ තියෙනවා ඒ අතරේ පොදු ජන පෙරමුණ ඇතුලේ හට්ටි මුට්ටි පොලේ ගහනවා ඒ ගෙදර ලොකු ප්‍රශ්න තියෙනවා ලොහාන් බහිනවා නාමල්ගේ ගෙදරට නාමල්ගෙන් බිල්ලින් අල්ලනවා ওই වගේ සිද්ධි දැන් රටේ පැතිරෙමින් යනවා මිනිසුන්ට තියෙන රට බේරා ගැනීමේ සටනක් අතන තියෙන්නේ ජනාධිපති පුටුව තෝරා ගැනීමේ සටනක් ඊළඟට පාර්ලිමේන්තුවට පැනීමේ සටනක් එඳ එතනත් ගෝරි ගොඩයි එතකොට සජිත් පිළෙත් ගෝරි ගොඩයි දැන් සජිත්ට වෙලා තියෙන රට වටේ දුවනට වඩා මුර කරගෙන ඉන්න තමන්ගේ කට්ටිය රනිල් ගලවයි කියලා රනිල් පැත්තට පණී කියලා ඉතින් මෙන්න මේ වගේ විකෘති දේශපාලනයක් අපිට පේනවා දැන් පහුගිය මාස ගානේ තිබුණා රටට තිබුණා පොඩි ව්‍යාකූලත්වයක් මොකක්ද ඡන්දෙ තියයිද නැද්ද කියලා වගේ ව්‍යාකූලත්වයක් තිබ්බා ඒ ව්‍යාකූලත්වේ ඉවරයි දැන් ව්‍යාකූලත්වයක් තියෙනවා දැන් ව්‍යාකූලත්වේ තියෙන කොහෙද දන්නවද පොදු ජන පෙරමුණ ඇතුලේ ව්‍යාකූලත්වයක් තියෙනවා රනිල් පිළ ඇතුලේ ව්‍යාකූලත්වයක් තියෙනවා සජිත් පිළ ඇතුලේ ව්‍යාකූලත්වයක් තියෙනවා දැන් රට ව්‍යාකූලත්වයෙන් බේරගන්න සැප්තැම්බර් එක ජනතාවට වරමක් තියෙනවා
ඉඳ අපි ජනතාව ඉල්ලන්නේ ඒ වරම නිසි ලෙස පාවිච්චි කරමු කියලා.